ධම්මස්සවන කාලෝ අයං බදන්තා පින්වතුනි මිනිස්යන් හැටියට මේ ලෝක ධාතුව තුල අනෙකුත් සත්වයන්ගෙන් බොහෝ දුරට වෙනස් වෙන අපි තථාගත බුදු පියාණන් වහන්සේගේ ධර්මය ශ්‍රවණය කරනවා. මේ ධර්මයේ ශ්‍රවණය කරනවා කියලා පින්වතුනි අපි සාම්ප්‍රදායිකව හැමදාම වගේ සිද්ධ කරන්නට යෙදුනේ කිසා ගෞතමයේගේ කතාව, පටාචාරාවගේ කතාව, ඒ වගේම මහරහතන් වහන්සේලාගේ චරිත කතා ආදී ශ්‍රවණය කරලා ඒවායින් යම් යම් ආදර්ශයන් අපේ ජීවිතයට ළඟා කරගත්ත එක තමයි අපි ධර්මයේ ශ්‍රවණය කරනවා, බණ අහනවා කියලා අපි මෙච්චර කාලයකට සාම්ප්‍රදායිකව සිද්ධ කරන්නට යෙදුනේ. හැබැයි පින්වතුනේ තථාගත බුදු පියාණන් වහන්සේ උගන්වන මේ ධර්මය, උන්වහන්සේ පෙන්වා දෙන මේ ධර්මය කවදාකවත් උන්වහන්සේ අහන්නට ඉගැන්වුවේ නැහැ. බුදුරජාණන් වහන්සේ අපට දේශනා කරේ මේ ධර්මය නැමැති පායාසය, මේ ධර්මය නැමැති පානය කරන්නට නම් මේ ධර්මය අපි විසින් ගවේෂණය කළ යුතුයි. නැතුව පින්වතුනි අපේ ස්වාමීන් වහන්සේලා දේශනා කරන ධර්මයේ ශ්‍රවණය කරලා ඒ ධර්ම කාරණාවන් පමණක් අපේ ජීවිතයට ළඟා කර ගත්තාට පින්වතුනි අපේ ජීවිතයේ ධර්මයට ආදේශ කරනකොට මේ ජීවිතය තුළින් අපි ධර්මය කියන එක ගවේෂණය කරලා තියෙන්නට ඕනේ. එහෙනම් ධර්මය කියන එක ගවේෂණය කරනකොට පින්වතුනි මේ බුදුදහම විතරක් නෙමෙයි. උදාහරණයක් විදියට ගත්තාම ඇතැම් අය තථාගත බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නට යෙදුණු ශාසනය කියලා කියන්නේ පණිවිඩය ඇතැම් උදවිය ආගමක් හැටියට ව්‍යවහාර කරනවා. ඒ වගේම ඇතැම් උදවිය මේක දහමක් හැටියට විවහාර කරනවා. ඇතැම් අය මේක විවාදයක් හැටියට විවහාර කරනවා. මේ එකම පැතිකඩ පින්වතුනි නොයෙකුත් උදවිය නොයෙකුත් ආකාරයන් වලට දකිනවා. නොයෙකුත් ආකාරයන් වලට ભેදගත කරනවා. නමුත් පින්වතුනේ ආගමක් සහ ජීවිතයක් කියන මේ අන්ත දෙක පිළිබඳව අපි සැලකිලිමත් වෙනකොට උදාහරණයකට ගත්තාම පින්වතුනි රෙදි කැබැල්ලක් අරගෙන මේ රෙදි කැබැල්ල දිහා අපි බලනකොට මේ රෙදි කැබැල්ලේ තිරස් අතට සහ සිරස් අතට විහිදිච්ච නූල් කොටාස දෙකක් තියෙනවා. ඒ වගේම තමයි ඒ සිරස් අතට සහ තිරස් අතට විහිදිච්ච නූල් කොටස් දෙක විවීමේ ස්වභාවයටපත් වුණාමයි අපි ඒකට කියන්නේ රෙදි කැබැල්ලක් කියලා. නැත්නම් පින්වතුනේ තිරස් අතට හෝ සිරස් අතට නූල් ටිකක් නිකම්ම එක මතයක පිටලා තිබුණට අපි ඒකට කියන්නේ නැහැ රෙදි කැබැල්ලක් කියලා. එහෙනම් අපි රෙදි කැබැල්ලක් කියලා කියන්නේ මේ තිරස් අතට සහ සිරස් අතට විහිදිච්ච නූල් කොටස් දෙක විවීමේ ස්වභාවයට ලක් වුණාම අපි පින්වතුනේ මේ තිරස් අතට විහිදිච්ච නූල් කොටාසය අපේ ජීවිතයට උපමා කරලා සිරස් අතට විහිදිච්ච නූල් කොටාසය අපේ ජීවිතේ නොමැතිව ආගමට ආදේශ කරොත් එහෙම සිරස් අතට පමණක් නූල් කොටසක් තිබ්බට ඒක රෙදි කැබැල්ලක් වෙන්නේ නැහැ. ඒ වගේම තිරස් අතට විතරක් නූල් කොටාසයක් තිබුණට ඒ තිරස් අතට තිබිච්ච නූල් සමූහය රෙදි කැබැල්ලක් බවට පත් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි තිරස් අතට සහ සිරස් අතට තිබෙන මේ නූල් කොටාස දෙක නිකන් එක මතයක පිහිටලා තිබුණට මේ එක මතයක පිහිටලා තිබීමත් පින්වතුනේ රෙදි කැබැල්ලක් බවට පත් වෙන්නේ නැහැ. එහෙනම් විවීමේ ස්වභාවයටපත් වුණාමයි මේක රෙදි කැබැල්ලක් බවට පත් වෙන්නේ මුලින් සඳහන් කරපු ආකාරයට. එහෙනම් අපේ ජීවිතයටත් පින්වතුනේ මේ ධර්ම නැමැති පායාසය ගවේෂණය කරනකොට මේ ධර්මයේ නැමැති ඖෂධය අපි සොයාගෙන යනකොට අපේ ජීවිතයට මේ ධර්මය ආදේශ කරන්න ඕනේ. නිදසුනක් හැටියට ගත්තාම පින්වතුනේ සර්වරාත්‍රික පරිත්‍රාණ දේශනාවක් අපි දේශනා කරවාගෙන රෑ 9ට 9:00ට වගේ පටන් අරගෙන උදේ 5ට 5:00ට ඉවර කරන මේ සර්වරාත්‍රික පරිත්‍රාණ දේශනාව ගත්තාම පින්වතුනේ අපේ මහා පිරුවානා පොත් වහන්සේගේ ඇතුළත් වෙලා තියෙන සූත්‍ර දේශනාවන් තමයි අපි පරිත්‍රාණ දේශනාවක් හැටියට දේශනා කරවා ගන්නේ. මේ විදිහට අපි දේශනා කරවා ගන්න පරිත්‍රාණ ධර්ම දේශනාව තුල පින්වතුනේ මහා අර්ථයක් ගැබ් වෙලා තියෙනවා.
මේ පරිත්‍රාණ දේශනාව ගත්තහම මේ පිරුවානා පොත් වහන්සේ තුල ප්‍රධාන වශයෙන් බණවර 4ක් ඇතුළත් වෙලා තියෙනවා. මේ බණවර 4 ගත්තාම පින්වතුනි මේ බණවරෙන් 4න් එක බණවරකට අක්ෂර 8000ක් ඇතුළත් වෙනවා. අකුරු 8000ක් තියෙනවා මේ එක බණවරකට. එතකොට අකුරු 8000ේව 4ක් ගත්තාම පින්වතුනේ 8000ේව 4ක් ගත්තාම අකුරු 32000ක් මේ බණවර 4 තුල ඇතුළත් වෙලා තියෙනවා. මේ බණවර 4 ස්වාමීන් වහන්සේලා එකතු පාදා වෙලා දේශනා කළ සර්ව රාත්‍රික පරිත්‍රාණ දේශනාවක් හැටියට උදෑසන කාලයේදී පිරිත් නූල් ගැට ගන්නකොට අපිට බොහෝ වෙලාවට හිතෙන්නේ මේ රැයක් එළි වෙනකන් කියවපු පිරිතේ බලය ගැබ් වෙලා තියෙන්නේ මෙන්න මේ නූල් කැබැල්ල තුල කියලා අපි බොහෝ දෙනාගේ මතයක් තිබෙනවා. හැබැයි පින්වතුනි අපේ ජීවිතේ අපේ චිත්තසංතානය පිරිසිදු නැතිනම් අපේ ජීවිතය තුළ මේ පවත්වා ගන්නා හිත අපි යහපත්ව පවත්වා ගන්නේ නැත්නම් ඒ යහපත්ව පවත්වා ගන්නේ නැති සිතක් තුළ පිරිත් නූල් කොහොම අපි ගැට ගන්නට යෙදුණත් ඒ වගේම දේවාලයන් තුලින් අපි සුර ආදී අපේ බාහිර කායිකව අපි ගැට ගසා ගන්නට යෙදුණත් අපේ ජීවිතය ආරක්ෂා වෙලා නැහැ. එහෙනම් අපි බොහෝ වෙලාවට ජීවිතේ උත්සාහ කරන්නේ බාහිරින් ආරක්ෂා වෙන්න. බාහිරින් රැකිලා ඉන්න උත්සාහ කරන්නේ. හැබැයි තථාගත බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ පින්වතුනේ අපි කොච්චර බාහිරින් රැකිලා ඉන්න උත්සාහ කරත් අපි රැකීමේ ස්වභාවයටපත් වෙලා නැහැ. අපි රැකීමේ ස්වභාවයට රැකෙන්නට අපිට අවශ්‍ය කරනවා නම් උන්වහන්සේ දේශනා කරනවා මේ සිත කියන ධර්මතාවය අපි රැක ගන්න ඕනේ. මිනිස්සෙකුගේ ජීවිතය තුළ සිත කය වචනය කියන මේ ద్వාරත්‍රය උපයෝගී කරගෙන පින්වතුනේ අපි බොහෝ වෙලාවට කුසල අකුසල කර්මයන් සිද්ධ කරනවා. බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ මේ සිත කය වචනය කියන ద్వාරත්‍රය උපමා කරගෙන ආදේශ කරගෙන අපි අපේ ජීවිතය තුළ සිද්ධ කරන යහපත් දේවල් හෝ අයහපත් දේවල් අපේ පසුපස නිතරම හඹාගෙන එනවා. උන්වහන්සේ දේශනා කරනවා මනෝ පුබ්බංගමා ධම්මා මනෝ සෙට්ටා මනෝමයා මනසාචේ පදුට්ඨේන වාසතිවා කරෝතිවා තතෝනං දුක්ඛමන් වේති චක්ඛං වහතෝ පදං. බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා මනෝ පුබ්බංගමා ධම්මා මනස පූර්ව කොටගෙන පවතින මනෝ සෙට්ටා මනෝමයා මනස ශ්‍රේෂ්ඨ කොට පවතින. එහෙනම් මනස පූර්ව කොට මනස ශ්‍රේෂ්ඨ කොටගෙන පවතින අපි මේ හිත පෙරටු කරගෙන මනස පෙරටු කරගෙන යම් කුසල හෝ අකුසල කර්මයක් සිද්ධ කරනවාද අපි ඒ ආකාරයට සිද්ධ කරන්නා කුසල කර්මය හෝ වේවා අකුසල කර්මය හෝ වේවා ඒ ආනිසංසෙහි විපාකය චක්කං වහතෝ පදං ගැලක් පසුපස කරත්තේ රැගෙන යන ගවයෙකුගේ පසුපස කරත්ත රෝදය හඹාගෙන යනවා සේම පින්වතුනේ අපේ ජීවිතයේ පසුපස අපි සිද්ධ කරපු යහපත් සහ අයහපත් දේවල් පැමිණෙනවා. ඒ ස්වභාවයෙන් වැළකීලා ඉන්න අපි කාටවත් පුළුවන් කමක් නැහැ. ඒ නිසා පින්වතුනි තථාගත බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ මේ ධර්මයේ නැමැති පායාසය ගවේෂණය කරන්න. ධර්මය නිතරම හොයන්න. අපිට ඇහෙන දේ අපි බණ කියලා හිතනවනම්, අපි කියවන දේ අපි බණ කියලා හිතනවනම්, අපි දකින දේ අපි ධර්මය කියලා හිතනවනම්, එතනදී අපි වැරදි පින්වතුනේ. එහෙනම් ධර්මයේ තියෙන තමාට හොයලා බලලා තමන්ගේ ජීවිතයට සුදුසුද නැද්ද යන්න ආදේශ කරගෙන තමන්ගේ ජීවිතයට සුදුසුයි නම් ඒ දේ ආදේශ කරගන්න. බුදු පියාණන් වහන්සේ ඒහිපස්සික කියන ගුණය තුලදී දේශනා කරන්නේ ඇවිල්ලා බලලා මේ ධර්මයේ තමන්ගේ ජීවිතයට ගැලපෙනවා නම් ආදේශ කරගන්න බුදු පියාණන් වහන්සේ උගන්වන්නේ. ඒ නිසා කල්පනා කරන්න පින්වතුනි අතීතේ අපි ගත්තාම ප්‍රධාන වශයෙන් අපිට ආගම් 4ක් තියෙනවා. බෞද්ධ ආගම තියෙනවා, ඉස්ලාම් ආගම තියෙනවා, ඒ වගේම ක්‍රිස්තියානි ආගම තියෙනවා, හින්දු ආගම තියෙනවා. උදාහරණයක් විදිහට ක්‍රිස්තියානි අයගේ මතයට අනුව, බයිබලයට අනුව එයාලගේ යහෝවා කියන දෙවියන් වහන්සේ පවසලා තියෙනවා, කියලා තියෙනවා. මේ ලෝකයේ තියෙන සෑම දෙයක්ම නිර්මාණය කරලා තියෙන දෙවියෝ. මේ මිනිස්සයා ඇතුළු සෑම දෙයක්ම සහ සෑම කෙනෙක්ම නිර්මාණය කරලා තියෙන දෙවියන් වහන්සේ. ඒ අයගේ මතය ඒ මතය. හැබැයි බුදු පියාණන් වහන්සේ පින්වතුනේ
එදා පටන් අද දක්වාම මේ ලෝකය නිර්මාණය වෙච්ච ආකාරය ඒ විදිහට දක්වනවා සූත්‍ර දේශනාවන් තුළදී. ඒ විදිහට දක්වන බුදුරජාණන් වහන්සේගේ මේ ධර්මතාවයයි බයිබලයේ තුලදී යහෝවා දෙවියන් පවසන ආකාරයට මේ ලෝකයේ ਸਰව සියලු ආකාරයෙන් දෙවියන් නිර්මාණය කරා කියන මතය සංසන්දනය කරනකොට අද වෙනකොට අපිට ඔප්පු වෙලා තියෙනවා මේ ලෝකෙ කිසිම දෙයක් දෙවි කෙනෙක් නිර්මාණය කරපු දෙයක් නෙවෙයි. නිකමට හරි අපි ඒ අයගෙන් අහනවා නම් මේ හැම දෙයක්ම දෙවියෝ නිර්මාණය කරා නම් දෙවියෝ නිර්මාණය කරේ කවුද? මේ මතයට අපි එළඹිලා බලනකොට අද වෙනකොට ඒ පවසපු මතය අසත්‍යක් වෙලා තියෙනවා. හැබැයි තථාගත බුදු පියාණන් වහන්සේ දේශනා කරපු ධර්මය අද දක්වාම අසත්‍යයි බොරුයි මුසාවක් කියලා කියන්න කිසිම කෙනෙක්ට හැකියාවක් ලැබිලා නැහැ. ඒ මොකද උන්වහන්සේ මේ ලෝකයේ තුල පහළ වෙන්න කලින් මිනිසයන් මරණයටපත් වුණා. ඒ වගේම උන්වහන්සේ ධර්මයේ දේශනා කරන කාලය තුලදී මිනිසයන් මරණයටපත් වුණා, සත්වයන් මරණයටපත් වුණා. ඒ වගේම උන්වහන්සේ ධර්මයේ දේශනා කළා හමාර වෙච්චාම පිරිනිවන් පෑවට පස්සේ මිනිස්සු මරණයටපත් වුණා. පින්වතුනි අද දක්වා මිනිසයන් මරණයටපත් වෙනවා. එහෙනම් එදා උන්වහන්සේ දේශනා කරපු ධර්මතාවය මරණයටපත් වෙනවා කියලා දේශනා කරපු මේ ධර්මතාවය එදා දේශනා කරපු ධර්මතාවය අද දක්වාම පවතිනවා. එනිසා පින්වතුනි කල්පනා කරන්න ධර්මය කාටවත් අපිට හොයලා දෙන්නට පුළුවන් කමක් නැහැ. ධර්මය වෙනත් කෙනෙකුට අපට අවබෝධ කරවන්නට පුළුවන් කමක් නැහැ. හිතලා බලන්න පින්වතුනි වෛද්‍යවරයෙක් ළඟට අපි ගියපුවාම වෛද්‍යවරයා යම්කිසි ක්‍රමෝපායන් භාවිත කරලා අපිට රෝගයක් තියෙනවා කියලා අපි වෛද්‍යවරයෙක් මුණ ගැහෙන්නට යන්නේ අපේ කය තුල හෝ වේවා මනස තුල කායිකව මානසිකව යම්කිසි රෝගයක් තියෙන නිසා තමයි අපි වෛද්‍යවරයෙක් මුණ ගැහෙන්නට යන්නේ. ඒ වෛද්‍යවරයා මුණ ගැහෙන්නට ගියපුවාම වෛද්‍යවරයා කල්පනා කරනවා යම්කිසි ක්‍රමෝපායන් භාවිත කරලා අපිට රෝගයක් තියෙනවා කියලා මේ වෛද්‍යවරයා සොයා ගන්නවා. රෝගයක් තියෙනවා කියලා සොයා ගන්න වෛද්‍යවරයා පින්වතුනේ මේ රෝගය නැති කරන්නට ඕනේ කියලා යම්කිසි නිගමනයකට එළඹෙනවා. මේ රෝගය නැති කරන්නට කලින් මේ වෛද්‍යවරයා හොයලා බලනවා මේ රෝගය ඇති වෙන්න මේ රෝග කාරකයට එහෙනම් මේ රෝගයට හේතුව මොකක්ද කියලා වෛද්‍යවරයා සොයලා බලනවා. රෝගයට හේතුව හොයලා බලන වෛද්‍යවරයා කල්පනා කරනවා පින්වතුනි මේ රෝගය නැති කරන්නට ඕනේ. එහෙනම් රෝගය නැති කිරීමේ පිළියම හැටියට වෛද්‍යවරයා ඖෂධ නිර්දේශ කරනවා බෙහෙත් ටිකක් ලබලා දෙනවා. බෙහෙත් ටිකක් ලබලා දෙනකොට පින්වතුනේ වෛද්‍යවරයා අපිට කවදාකවත් බෙහෙත් පොවන්න උත්සාහ කරන්නේ නැහැ. එහෙනම් තථාගත බුදු පියාණන් වහන්සේ මේ ලෝකයේ තුල පහළ වෙලා අපි දන්නවා වසර 6ක් තිස්සේ දුෂ්කර ක්‍රියා සිද්ධ කරලා අත්තකිලමතාන යෝගය තුළින් ලෝකයේ සත්‍ය සොයන්නට උත්සාහ කරා. ඒ වගේම රම්ම්‍ය සුරම්ම්‍ය සුභාදී මාලිගාවන් වල තමන්ගේ ජීවිතය අතිශය සැප විදිහට ගත කරලා කාම සුකල්ලිකාන යෝගය තුළින් ජීවිතේ සත්‍ය සොයන්නට උත්සාහ කරා. අත්තකිලමතාන යෝගය කාම සුකල්ලිකාන යෝගය කියන මේ අන්ත දෙකින්ම සත්‍ය සොයා ගන්නට නොහැකි වෙච්ච තථාගත බුදු පියාණන් වහන්සේ අංගයන් 8කින් යුක්ත වෙච්ච මධ්‍යම ප්‍රතිපදාවට එළඹිලා සත්‍ය සොයන්නට උත්සාහ කරනවා. එහෙනම් මධ්‍යම ප්‍රතිපදාවට එළඹිච්ච බුදු පියාණන් වහන්සේ මේ ලෝකයට පහළ වෙලා මේ ලෝකයේ තුල දුක නැමැති ධර්මතාවය අවබෝධ කරගන්නවා. මේ ලෝකය නිතරම දුක්ඛෝ ලෝකේ පතිට්ඨිතෝ මේ ලෝකයේ පිහිටලා තියෙන දුක මත. එහෙනම් ලෝකයට ඇති මේ දුක නැමැති රෝගය සුවපත් කරන්නට උන්වහන්සේ මේ දුක නැමැති රෝගයට හේතුව හොයලා බලනවා. හේතුව සොයලා බලන උන්වහන්සේට පින්වතුනේ හේතුව හැටියට දකින්නට හම්බ වෙන්නේ තණ්හාව, තෘෂ්ණාව. තෘෂ්ණාව උන්වහන්සේ ප්‍රධාන කොටස් තුනකට බෙදලා වෙන් කරනවා. කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියලා කොටස් තුනකට පින්වතුනේ. කාම තණ්හාව කියලා කියන එදිනෙදා ජීවිතයේදී අපිට මේ ඇස කන නාසය දිව ශරීරය කියන මෙන්න මේ පංච ඉන්ද්‍රිය පිනවන්නට අපේ චිත්තසංතානය තුළ ඇති කැමැත්තට අපි කියනවා කාම තණ්හා කියලා. භව තණ්හා කියලා හඳුන්වනවා ව්‍යවහාර කරනවා පින්වතුනි ආත්ම භාවයෙන් නාම භාවයට ආත්ම භාවයෙන් නාම භාවයට අපේ ජීවිතයන් තුළ අපිට ජීවත් වෙන්නට ඇති කැමැත්ත එහෙනම් භව තණ්හාව හැටියට උන්වහන්සේ දේශනා කරනවා.
විභව තණ්හාව හැටියට උන්වහන්සේ දේශනා කරන්නේ පින්වතුනි ආත්ම භාවයෙන් ආත්ම භාවයට ඉපදෙන්නට අපි තුල ඇති අකමැත්තත් විභව තණ්හාව කියලා බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා. එහෙනම් දුකෙහි හේතුව හැටියට තෘෂ්ණාව දකින මේ බුදු පියාණන් වහන්සේ දුකේ හේතු වන මේ තෘෂ්ණාව නැති කරන්නට දුක්ඛ නිරෝධ ගාමිනී දුක්ඛ නිරෝධ සත්‍ය තුලදී දුක නැති කරන්නට ඕනේ කියන මතයට එළඹිලා දුක නැති කිරීමේ මාර්ගය හැටියට වහන්සේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ලෝක සත්‍යයට දේශනා කරනවා. එනම් මේ ආර්ය අෂ්ටාංගික බුදු පියාණන් වහන්සේ ධර්මයේ බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ පින්වතුනේ ප්‍රඥාවන්තයන්ට ප්‍රඥාවන්ත වූ ලෝක සත්‍යයටයි බුදු පියාණන් වහන්සේ ආර්ය අෂ්ටාංගික මාර්ගය දේශනා කරන්නේ. එහෙනම් ආර්ය අෂ්ටාංගික මාර්ගය තුලදී කවදාකවත් බුදුහාඳුරෝ දේශනා කරේ නැහැ බණ අහන්න කියලා. ආර්ය අෂ්ටාංගික මාර්ගය තුලදී කවදාකවත් බුදු පියාණන් වහන්සේ දේශනා කරේ නැහැ විවිධ ශාස්ත්‍රවරු පසුපස්සේ හඹාගෙන යන්න කියලා. ආර්ය අෂ්ටාංගික මාර්ගය තුලදී කවදාකවත් බුදු පියාණන් වහන්සේ පෙන්වලා දුන්නේ නැහැ මහා සංඝරත්නය මත එළඹිලා ධර්මයේ ශ්‍රවණය කරලා පැහැදෙන්න කියලා. උන්වහන්සේ දේශනා කරේ සම්මා දිට්ඨි සම්මා සංකප්ප සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීව සම්මා වායාම සම්මා සති කියන මෙන්න මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය තුළදී උන්වහන්සේ දේශනා කරන්නට යෙදුනේ අපේ මේ ජීවිතය නිතරම සම්මා ඔය ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අංග 8ටම මුලින් කියලා තියෙනවා සම්මා කියලා. එහෙනම් සම්මා දිට්ඨි කියලා උන්වහන්සේ දේශනා කරේ යහපත් දැක්මට. සම්මා සංකප්ප කියලා උන්වහන්සේ දේශනා කරේ යහපත් සංකල්පයට. සම්මා වාචා කියලා උන්වහන්සේ දේශනා කරන්නට යෙදුන යහපත් සංකල්පයට යහපත් වචනයට. සම්මා කම්මන්ත කියලා උන්වහන්සේ දේශනා කරන්නට යෙදුන යහපත් ක්‍රියාවට මේ විදියට ලෝක සත්‍යයට ප්‍රඥාවන්තයන්ටයි බුදු පියාණන් වහන්සේ මේ ධර්මයේ දේශනා කරන්නට යෙදුනේ. එනිසා පින්වතුනි ප්‍රඥාව නැමැති ආලෝකය අපේ ජීවිතයන් තුළ අපි දල්ව ගන්නට ඕනේ. උන්වහන්සේ දේශනා කරනවා කෝණු බාසෝ කිමානන්දෝ නිච්ඡං පජ්ජලිතේ සති අන්ධකාරේ නෝනද්දා පදීපන්න ගවෙස්සත. මිනිස්යන් ලෝකේ සතුටටපත් වෙනවා. මිනිස්සු ලෝකේ hina වෙනවා. සතුටු වෙනවා. බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා කෝණු බාසෝ කිමානන්දෝ පින්වතුනි කොහෙන්ද සතුටක් කොහෙන්ද සැනසීමක් කෝණු බාසෝ කිමානන්දෝ නිච්ඡං පජ්ජලිතේ සති නිතරම සිහිය තුලින් අපේ මේ ප්‍රඥාව නැමැති ආලෝකය දල්වන්නේ නැත්තම් මනුෂ්‍ය හැටියට අපිට කොහෙන්ද සිනහාවක් මනුෂ්‍ය හැටියට අපිට කොහෙන්ද ආනන්දයක් අපිට කොහෙන්ද සතුටක් කියලා උන්වහන්සේ දේශනා කරන ලෝක සත්‍යයට මේ ධර්මය අවබෝධ කරගන්නට උන්වහන්සේ මුලින්ම සාම්පති මහා බ්‍රහ්මයා මේ ලෝකතලයට ධර්මයේ දේශනා කරන්නට ආරාධනා කරනකොට උන්වහන්සේ මේ ලෝකයේ දකින්නේ හරියට මල් වලින් පිරිච්ච පොකුණක් හැටියට. පොකුණක් ගත්තාම පින්වත්නි ලස්සනට පිපිච්ච මල් තියෙනවා. ඒ වගේම විකෘති භාවයට පත් වෙච්ච මල් තියෙනවා. ඒ වගේම පිපෙන්නට සෝදානම් වෙච්ච දිය යට තිබෙන පොහොට්ටු තියෙනවා. මේ ආදී විදියට බුදු පියාණන් වහන්සේ ලෝකයේ දකින්නකොට උන්වහන්සේට පිපිච්ච මල් දකින්නට හම්බෙන්නේ බොහොම සුළුතරයයි. ඒ නිසා උන්වහන්සේ තීරණය කරනවා මේ ධර්මයේ දේශනා කරන්නට යන්නේකින් මේ ධර්මය අවබෝධ කරවන්නට යන්නේකින් මට සිද්ධ වෙන්නේ වෙහසක් විතරයි. එහෙනම් වෙහසක් විතරක් සිද්ධ වෙනකොට මේ ධර්මය දේශනා කිරීමේ ඇති ඵලය කුමක්ද කියලා උන්වහන්සේ තවදුරටත් නිශ්ශබ්ද වෙන්නකොට සාම්පති මහා බ්‍රහ්මයා කියන ඔබ වහන්සේගේ ධර්මය අපේක්ෂාවෙන් බොහෝ දෙවි මිනිසුන් අපේක්ෂාවෙන් ඉන්න ඔබ වහන්සේගේ ධර්මය එනිසා ධර්මය නැමැති මේ පායාසය ධර්මය නැමැති මේ පානය බෙදා හරින්නට ධර්මයේ දේශනා කරන්නට ඔබ වහන්සේ වැඩම කරන්නට කියලා ආයාචනාවක් සිද්ධ කරනවා. ඒ ආයාචනාවේ ප්‍රතිඵලයක් හැටියට බුදු පියාණන් වහන්සේ ධර්මයේ දේශනා කරනවා. ධර්මයේ දේශනා කරන්න පින්තුනේ අපිට ගවේෂණය තුළින් මේ ධර්මය සොයා බලන්නට අපි හිතනවා පින්වතුනි බෝධි පූජාවක් තියලා අපි ගාථාවන් ටික කියලා මල් පහන් පූජා කරන ගාථාවන් කියලා ප්‍රාර්ථනා ගාථාවන් කිව්වහම
අපේ හිතේ තියෙන බලාපොරොත්තුන් ඉෂ්ට සිද්ධ වෙයි කියලා අපි කල්පනා කරනවා අපි හිතනවා. මල් පූජා කරන ගාථාව කියලා අපි පින්වතුනි අපේ හිතේ තියෙන බලාපොරොත්තු හිතලා මේ මල් මිට ඔබ වහන්සේට පූජා කරනවා මේ බලාපොරොත්තුව මගේ ඉෂ්ට සිද්ධ වේවා කියලා කල්පනා කරනවා. බුදු පියාණන් වහන්සේට පහන් හඳුන් කూరు පූජා කරලා අපි කල්පනා කරනවා අපේ හිතේ තියෙන බලාපොරොත්තු ඉෂ්ට වෙනවනම් අපේ හිතේ තියෙන අභිලාෂයන් නිමිති අරමුණු ඉෂ්ට වෙනවා නම් කියලා හොඳයි කියලා අපි හිතනවා. හැබැයි පින්වතුනේ තථාගත බුදුහාමුදුරුවෝ තමන් වහන්සේට මල් පූජා කරන්නට කියලා වෙනම ගාථාවක් දේශනා කරේ නැහැ. තථාගත බුදු පියාණන් වහන්සේ තමන් වහන්සේට හඳුන් කూరు පූජා කරන්නට කියලා වෙනම ගාථාවක් දේශනා කරේ නැහැ. තථාගත බුදු පියාණන් වහන්සේ තමන් වහන්සේට පහන් පූජා කරන්නට කියලා වෙනම ගාථාවක් දේශනා කරේ නැහැ. මේ සෑම ගාථාවක් තුලදීම අපිට උගන්වන්න පින්වතුනේ ජීවිතයේ යථාර්ථය. එහෙනම් වන්නගන්ධ ගුණෝපේතං ඒතං කුසුම සන්තතින් මේ ගාථාව තුලදී බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ බුදු පියාණන් වහන්සේ මේ ගාථාව දේශනා නොකලාට මේ ගාථාව තුලින් අපිට අදහස් කරන්න පින්වතුනේ වන්නගන්ධ ගුණෝපේතං ඒතං කුසුම සන්තතින් වර්ණයෙන් ගන්ධයෙන් උපේත වෙච්ච මේ කුසුම සන්තතින් මේ මල් මිට ඔබ වහන්සේට පූජා කරනවා. මේ ගාථාවේ අවසානයේ වෙනකොට පින්වතුනි කියනවා පුප්පං මිලායාති යතා ඉදං මේ කායෝ තථායාති විනාශ භාවං. මේ ගාථාවේ අවසාන හරියට යනකොට පින්වතුනි කියනවා පුප්පං මිලායාති. පාලි භාෂාවෙන් පුප්පං කියලා කියනවා මල් වලට. එහෙනම් පුප්පං මිලායාති යතා ඉදං මේ කියලා කියනවා මේ මල් මිට මැලවෙන්නේ යම්සේද මේ මල් මිට අභාවයට යන්නේ යම්සේද කායෝ තථායාති විනාශ භාවං. එහෙනම් මේ කයත් මේ මල් මිට සේම විනාශාභිමුඛයටපත් වෙනවා. එනිසා කල්පනා කරන්න පින්වතුනි මොහොතක් පාසා අපි වර්ධනයට බඳුන් වෙන්නේ නැහැ. මොහොතක් පාසා අපි වර්ධනය වෙන්නේ නැහැ. මොහොතක් පාසා අපේ ජීවිතයන් අපේ කායික ස්වභාවයන් අභාවයට යන එකයි සිද්ධ වෙන්නේ. අතීතේ බ්‍රාහ්මණයන් පවසලා තියෙනවා පින්වතුනි වලිබිරිමුක මාංක්‍රාන්තං පලිතයි රංජිතං සිරං ගාත්‍රානි ශ්‍රිතිලායන්තේ තෘෂ්ණයිකා තරුණායතේ. පින්වතුනි වලිබිරිමුක මාංක්‍රාන්තං කොහේදෝ තිබ්බ රැලි ටිකක් ඇවිල්ලා මගේ මේ ලස්සනට තියෙන සම ආක්‍රමණය කරනවා. ආක්‍රමණය කරලා ලකුණු කරලා පෙන්නනවා දැන් ඔබ වයසට යාගෙනයි එන්නේ. වලිබිරිමුක මාංක්‍රාන්තං පලිතයි රංජිතං සිරං කොහේදෝ තිබ්බ සුදු පාටක් ඇවිල්ලා මේ කළු පාට කෙස් ටික ආක්‍රමණය කරලා ලකුණු කරලා පෙන්නනවා දැන් ඔබ වයසට යාගෙන එන්නේ. පලිතයි රංජිතං සිරං ගාත්‍රානි ශ්‍රිතිලායන්තේ ලස්සනට ගැට ගැහිලා එකට එකතු වෙලා තියෙන මේ අතපය හතර ජීවිතයක දවසකදී ලෙහීමේ ස්වභාවයටපත් වෙනවා. ලෙහුණට අපි හිතන්නේ නෑ දැන් අපිට නොහැකි වේගන එන කාලය එන්නේ. අපේ අතපය ලෙහීගෙන එන කාලය එන්නේ කියලා ජීවිතේ කවදාකවත් අපි හිතුවෙත් නෑ තව ඉදිරියට හිතන්නෙත් නැහැ. ගාත්‍රානි ශ්‍රිතිලායන්තේ අපි නොහිතුවාට මේ අතපය ලෙහීමේ ස්වභාවයටපත් වෙනවා. ගාත්‍රානි ශ්‍රිතිලායන්තේ තෘෂ්ණයිකා තරුණායතේ කොහේදෝ තිබ්බ රැලි ටිකක් ඇවිල්ලා මේ හැම ටික ආක්‍රමණය කළාට මොකද? කොහේදෝ තිබ්බ සුදු පාටක් ඇවිල්ලා මේ කෙස් ටික ආක්‍රමණය කරාට මොකද? කොහේදෝ තිබ්බ ව්‍යාධියක් ඇවිල්ලා මේ එකට ලස්සනට ගැට ගැහිලා තියෙන අතපය හතර විහිදිලා ගැලවිලා ලෙහිලා ගියාට මොකද? මේ තෘෂ්ණාව නැමැති ධර්මතාවය. බුදු පියාණන් වහන්සේ දුක නැමැති රෝගයේ හේතුව හැටියට දේශනා කරපු මේ රෝගකාරකේ නම් තෘෂ්ණාව තරුණායතේ එන්නට තරුණ බවටපත් වෙනවා. ඒ නිසා පින්වතුනේ ලෝකේ අපි කොච්චර hina වෙලා හිටියත් hina වෙලා ඉන්න වාරයක් පාසා කල්පනා කරන්න ලෝකේ අපිට ජීවත් වෙන්න තියෙන බොහොම කෙටි කාලයයි. අපි අපේ කියලා අපි රැස් කරගන්න දීපල ඉඩකඩම් යාන වාහන මිනිස්සේ කෝටි සංඛ්‍යාත ධනෙන් මිල මුදල් උපයනවනම් මිනිස්සෙක් අක්කර ගණන් සංඛ්‍යාත වලින් හෙක්ටයාර ගණන් ඉඩකඩම් දීපල අරන් දා ගන්නවනම් මිනිස්සෙක් ගණන් කළ හැකි පමණට දරුවන් හදා වඩා ගන්නවනම් පින්වතුනි කල්පනා කරන්න ඒ හැමදේම අවුරුදු 80කදී 100කදී අපිට අහිමි වෙලා යන දේවල්. Tamanට අවුරුදු 40යි නම් අවුරුදු 50යි නම් කල්පනා කරන්න පින්වතුනි Tamanට තව ජීවිතේ හරි අඩයි ජීවත් වෙන්නට තියෙන්නේ.
තථාගත බුදු පියාණන් වහන්සේ මේ ලෝකයේ තුල වැඩ සිටි අවුරුදු 80ක් පමණ කාලයක්. ඒ අවුරුදු 80 තමයි සාමාන්‍ය සත්‍යයේ පරම ආයුෂය හැටියට උපරිම ආයුෂය හැටියට සලකන්නේ. ඉතින් අවුරුදු 80ක් කියලා කියන්නේ දවස් වලින් නම් දවස් 29200ක්. ওই දවස් 29200 දී භෞතිකව අපි අප උපයා සපයා ගන්න සියලුම දේවල් අපිට අහිමි වෙලා යනවා, නැති වෙලා යනවා. එහෙම නැති වෙන ලෝකෙදි පින්වතුනේ අපි නැති වෙන දේවල් සොයා සපයා ගන්න කොයිතරම්නම් වෙහෙසෙනවද? හැබැයි ජීවිතයේ සාංශාරික භවය තුලදී අපි අපේ මග වියදම් හැටියට අප උපකාර වෙන අපේ කුසල් ධර්මයන් අපි ඒක රාශී කරගන්න අපි පසුබට වෙනවා. එනම් පින්වතුනි කල්පනා කරන්න. කිතුණු ආගම ගත්තොත් එයාලගේ ආගමේ කිසිම දෙයක් එයාලා විවේචනය කරන්නේ නැහැ. Hindu ආගම ගත්තොත් එයාලගේ ආගමේ කිසිම දෙයක් අපි විවේචනය කරනවා දැකලා නැහැ. ඉස්ලාම් ආගමේ ගත්තොත් එයාලා කුරානය තුල තියෙන කිසිම දෙයක් විවේචනය කරනවා අපි දැකලා නැහැ. හැබැයි බෞද්ධයෙක් හැටියට බෞද්ධ කියන හඬ නගලා අපි කියන කොටත් පින්වතුනේ සමාජ මාධ්‍යවල ඒ වගේම වෙනත් මාධ්‍යයන් තුලදී සමාජයේ රටතොට තුලදී අපිට දැක ගන්නට ලැබෙන බොහෝ අවස්ථාවන් තුලදී බෞද්ධයන් තුලින් මෙන්න මේ බුදුදහම නැමැති දර්ශනය බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නට යෙදුන මේ පණිවිඩය තම සතේකට මායින් කරන්නේ නැතුව පින්වතුනේ විවේචනයට ලක් කරනවා. තමන් කල්පනා කරන්නට අවශ්‍ය කරන්නේ පින්වතුනේ විවේචනයට ලක් කරන වාරයක් පාසා මේ විවේචනයට ලක් කිරීමෙන් අපට ඇති ප්‍රයෝජනය මොකද්ද? මේ විවේචනයට ලක් කිරීමෙන් මට තියෙන සුවසෙත සැලසීමේ සුවසෙත මොකද්ද කියලා කල්පනා කරලා බලන්න. එවිට පින්වතුනේ තමන් හදාගන්න උත්සාහ කරනවා මිසක් අනුන් හදන්නට උත්සාහ කරන්නේ නැහැ. ඒ මොකද පින්වතුනේ මේ ජීවිතෙන් සමුගන්නට අවස්ථාව අපිට ලැබිච්චාම අවස්ථාව ලැබුණු සැනෙන් පින්වතුනේ මේ ජීවිතය මේ කය ඇතුලේ මේ ජීවිතයට වාසය කරන්න සුදුසු නොවුණු අවස්ථාව ලැබිච්ච සැනින් මේ විඥාන ශක්තිය මේ කය තුලින් ගිලිහිලා යනවා. ණයකාරයෙක් ණයක් ඉල්ලගෙන අපි පසුපස්සෙන් අඹාගෙන එනකොට අපිට හෙට දවස විතරක් දෙන්න කියලා කියන්න පුළුවන්. තව ටික දවසකින් මම ඔයාගෙන් ගත්ත සල්ලි මම ඔයාට දෙන්නම් කියලා කියන්න පුළුවන්. ලබන අවුරුද්ද දෙන්නම්. මෙන්න මේක තියාගන්න එතකන් කියලා අපිට මොනවා හරි ඇපේට තියන්නට පුළුවන්. හැබැයි පින්වතුනේ ජීවිතය තුළ අපිට එහෙම ඇපේට තියන්න කිසිම දෙයක් නැහැ. ඒ වගේම අපිට තව කාලය ඉල්ල ගන්නට පුළුවන් කමක් නැහැ. අවස්ථාව ලැබිච්ච සැනින් අවස්ථාව ආපු සැනින් පින්වතුනේ නික්මෙන්නට සිද්ධ වෙනවා. ඒ නික්මෙන මොහොතදී අපිට සිතවිල්ලක් ඇති වෙනවා පින්වතුනේ. සිතෙහි අවස්ථාවට අපි කියනවා චුතිචිත්තය කියලා. ඒ චුතිචිත්තය අපිට හිමි වෙන අවස්ථාව තුළදී අපි ජීවිතේ සිද්ධ කරන්නට යෙදුණු යහපත් සහ අයහපත් දේවල් සියල්ලන්ම පාහේ අපේ මනසට නැගෙනවා. එහෙනම් අවසාන සිතවිල්ල හැටියට අපිට ලැබෙන්නේ කුමක්ද? ඒ ලැබෙන සිතවිල්ලේ ප්‍රතිඵලයක් හැටියට අපි ඊළඟ ආත්ම භාවය නිර්මාණය කරගන්නවා. ඒ නිසා පින්වතුනේ ඒ හැටි කාලයක් නෑ මේ දේවල් නඩත්තු කරන්න. දැන්ම සූදානම් වෙන්න. පින්කමක් කරලා අවසානයේදී අපි කෙනෙකුට කොල කෑල්ලක් දෙනවා නම් මෙන්න මේ නමට පින් දෙන්න, මේ නමට පින් අනුමෝදන් කරන්න කියලා. අපි යම්කිසි බලාපොරොත්තුවක් හිතට පෙරදරි කර ගන්නවා නම් ඒ වාරයක් පාසා සිහිපත් කරන්න පින්තුනේ. ඔය කොල කෑල්ලට ජීවිතේ කවදාම හරි දවසක තමන්ගේ නම මගේ නමත් ඇතුළත් වෙනවා. හැබැයි ඒ ඇතුළත් වෙන දවස වැඩි ඈතක නෙවෙයි කියලා කල්පනා කරන්න. එහෙනම් පින්වතුනි පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ සිව් මහා භූත රූපයන්ගෙන් නිර්මාණය වෙච්ච ඔබ මම ඇතුළු මේ සියලුම දේවල් ජීවිතේ යම්කිසි දවසක් තුලදී අභාවයට යනවා. ඒ අභාවයට යෑමේ ස්වභාවය නිතරම මනසින් මෙනෙහි කරන්න පින්වතුනේ. hina වෙලා ඉන්න වාරයක් පාසා හිතන්න මගේ ජීවිතේ මට අඬන්නට අවස්ථාවක් එනවා. අඬන වාරයක් පාසා සිහිපත් කරන්න මගේ ජීවිතේ මට hina වෙන්නට අවස්ථාවක් පැමිණෙයි. මේ විදියට මෙනෙහි කරනකොට පින්වතුනේ ජීවිතේ Tamanට කවදාකවත් සැනසීමෙන් තොර අවස්ථාවක් එන්නේ නැහැ. සැනසීම කියන ධර්මතාවය පින්වතුනේ ගත්තාම අපි බොහෝ දුරට උත්සාහ කරන්නේ ලෝකයේ අනිත් අයගෙන් සැනසෙන්න. එහෙම නැත්නම් අපි උපයා සපයා ගන්න ධන දාන්‍ය වලින් සැනසෙන්න අපි උත්සාහ කරනවා. ඒ කොහොම සැනසෙන්න උත්සාහ කරත් බුදු පියාණන් වහන්සේ දේශනා කරන ඒ විදියට සැනසීමේ උත්සාහ කිරීම තුළින් පින්වතුනේ අපේ ජීවිතයන් වලට අපිට ලැබෙන්නේ తాවකාලික සැනසීමක් විතරයි. සදාකාලික සැනසීමක් ලැබෙන්නේ නැහැ.
සමහරක් උදවිය උත්සාහ කරනවා තමන්ගේ ස්වාමි පුරුෂයා තුලින් සැනසෙන්නට උත්සාහ කරනවා. සමහරක් අය තමන්ගේ දරුවන් තුලින් සැනසෙන්නට උත්සාහ කරනවා. සමහරක් අය තමන්ගේ දෙමව්පියන් තුලින් සැනසෙන්නට උත්සාහ කරනවා. බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ මේ සැනසීම නැමැති ධර්මතාවය තමන්ගෙන් හොයන්නට උත්සාහ කරනකම් පින්වතුනි තමන්ට ජීවිතයේ සැනසීමක් ළඟා කරගන්නට පුළුවන් කමක් නැහැ. ඒ නිසා නිතරම ධර්මයේ කියන එක සොයන්න පින්වතුනි ධර්මයේ ගවේෂණය කරන්න. කිසිම කෙනෙක් මත එළඹිලා ධර්මයේ පිළිබඳව විශ්වාසයක් ඇති කරගන්න එපා. තමන් ධර්මයේ ගවේෂණය කිරීම තුළින් ධර්මයේ මත පදනම් වෙන්න. ඒ මොකද ධර්මයේ ශ්‍රවණය කරන කෙනා යම්කිසි ස්වාමීන් වහන්සේ නමක් මත පදනම් වෙලා ධර්මයේ බණ අහනවා නම් ඒ කෙනා ස්වාමීන් වහන්සේ අතින් ගිලිහිච්ච දවසට එයා බණ අහන එක නතර කරනවා. යම්කිසි සංගරාවකින් Taman ධර්මය අවබෝධයට උත්සාහ කරනවා නම් සංගරාව නිකුත් කිරීම නැවතිච්ච දවසට ධර්මය හොයන කියා නතර කරනවා. හැබැයි මේ සිතම උපදවාගෙන සිත පෙරට කොටගෙන අපි ධර්මය සොයන්නට උත්සාහ කරපු දවසට මේ ධර්මය අවබෝධ වෙන තාක් පින්වතුනි අපි ධර්මයේ නැමැති ඖෂධය සොයනවා. ඒ නිසා පින්වතුනි ධර්මයේ නිතරම ගවේෂණය කරන්න බෞද්ධයන් හැටියට මේ බුදු දහම තුළින් තථාගත බුදු පියාණන් වහන්සේගේ මේ දර්ශනය තුළින් නියම ප්‍රයෝජනයක් ගත්ත මිනිසෙක් හැටියට සලකන්නට පුළුවන් වෙන්නේ තථාගත බුදු පියාණන් වහන්සේගේ මේ දේශනා කරන්නට යෙදුණු ධර්මය ගවේෂණය කරපු පුද්ගලයන්ට විතරයි.